පුබුදු ඇයි කැරි පුරුදු. පිරිමි නෙවෙයි උඹලා ගෑනු. මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි. උඹේ වදන් ඇයිලා මොන ගෑණි ගියා වේලි. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි. ගෑනුන්ගෙන් කන්නේ කොහමත් කොන්ද පණත් නෑලු. හුත්තමම රැප ලංකාවේ මිල අධිකම. ගෑනුන්ගේ යැපෙන කීම උඹේ මොලේ මදිකම. අවසාන වශයෙන් කුඩ්ඩක් කුඩුවත් තරලත් නෑලු. උද්දනේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා. සුන්න දූලි සුන්න කරන සුන්න. ට්‍රැක් ද ස්මෝකා උඹට කුඩ්ඩෙන් නෙවෙයි ස්කෝපා. ස්මෝකට ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා. ගන්නම ආස ඒකමයි කෝල. පොඩි බැලිටක් කියපන් උඹගේ ඉන්න කියලා පාඩුවේ නෞකා. උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි. උට වදන් දැම්මොත් මටත් නෑ පන්සල් පල්ලි. මොන පිටියත් එකයි පිටියක් තරපු පොර කුකුලන්ට. කුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. යමන් මැරුණු තැනට උඹව දාලයි වහනව වලට. දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා. උඹ දන්න ස්මෝක මම වැළලුවා පසුද්දා. මේ තත්ත්වයට එන්න උඹට ගාන්න වෙනවා හයිසන්බර්ග්ගේ බ්ලූ මෙත්. පිස්සුද හොත්තු මේ තත්ත්වයට එන්න කවුද කළේ උත්සාහ? මං ඔන්න තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. මුත්තර කෑදර ගොළම් වගේ උඹ එහෙමද උඹගේ මුතුන් මිත්තොත්. ගේ උන්නතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද? උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත. හොයපන් බුද්ධත්වේ කෙවින් මේ මගේ දැන් තත්ත්වේ. දෙයිලා තෝනි කල්ල තෝනි කුත්තා. දේවදත්ත ක්ලේමින් උළු බුත්තා. ආත්මයක් නැති උඹටයි ගැලපෙන ගේ සින්දු නොදකින් කුණු ලේ බින්දු. මගේ සින්දු විචාර කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. උඹ දාපන් හින්දි ඩුබායි ඔටුවන්ට. උඹේ කතා වලින් පෙන්නේ මම ඉදි ඩුබායි. සමහරෙකුට බගේ උඹටත් ගොඩක් දුකයි. උඹම අවුලන ගින්නේ දැවිලා උඹම දිනක හෙම්බත් වෙයි. උඹ මව වුස්ස පසු තැවේ පසුත්තම. උන් කරවන්න ළඟදිම උන් උන් මරගත්තත් මෙහෙ ගොන්නුන් පිළිගන්නේ ඇත්ත. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උඹේ දාසි හෙංචයියෙක් නොවුන එකම ඇත්තේ හුත්. උඹේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ. උඹ වදන් වැඩ එකේ ගති ගුණ පුස්සක් නේ. ඔකුන්ගේ වර්ගෙ මරන වචනේ හොයලා වර්ග මූලේ. උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම් පේන කොක් කියන කොක කමෙන් කුක්කා. අවසාන වශයෙන් කුඩ කුඩුවත් තරලත් නෑලු. අතන මෙතන විවේචනය කරන උඹ නම් පුන්සම. කුඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සම්. සල්ලි කෙල්ලෝ සුස්ති මුන් බොරුවේ ප්‍රතිමූර්ති. මං දෙන ඇත්ත වදන් කටු ඇනි. කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි. මොන කැටයන් දැම්මත් මට නම් රියල් වෙන්නේ නෑ මූ. ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටොකයි. මම උඹට දෙන්නේ එක ටොකයි. මගේ ගමන ස්වෛරි ඒකයි දැන් උඹලා වෛරි. උඹේ සටන ගැරඩි ශෛලි ෆක්. එක වචනයක්වත් කතා කරලා නෑ කොහොමත්. ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක්. එහෙම උඹ මගේ ගැන කියවන්නේ කොහොමද? අවසාන වශයෙන් කුඩ කුඩුවත් තරලත් නෑලු. උඹ දැඩි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරන සුද්ද. ඇත්තේ හුත්තෝ මුත්තර කෑදර ගොළම් වගේ උඹ එහෙමද උඹගේ මුතුන් මිත්තොත්. මුන් දන්න මගේ නෑ වදන් කන පුරුද්දයි. මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත..